ඔයාලා ලැප්ටොප් එකක් ගනිද්දි ඔයාලට ප්‍රයෝජන අතර ටිප් එකක් දෙන්නුද? ඔයාලා ලැප්ටොප් එකක් ගන්න යද්දි ඒකේ ප්‍රොසෙසර් ඩීටේල්ස් වල මෙන්න මේ වගේ නම්බර් එකක් සඳහන් වෙනවා. ඒකේ මෙන්න මේ පළවෙනි අංක දෙකෙන් කියවෙන්නේ මේ ප්‍රොසෙසර් එකේ ජෙන් එක. ඊට පස්සේ එන මෙන්න මේ අංක වලින් කියවෙන්නේ ඒ ප්‍රොසෙසර් එකේ මොඩල් එක. ඊට පස්සේ එන මෙන්න මේ අක්ෂරෙන් වලට පුළුවන් ඔයාලගේ ලැප්ටොප් එක මොන වගේ වැඩකට ප්‍රයෝජනවත් වේද කියන එක දැනගන්න. මේක වළංගු වෙන්නේ ඔයාලගේ ලැප්ටොප් එකේ ඉන්ටර් ප්‍රොසෙසර් එකක් තියෙනවා නම්. අපි භාවිතා කරන බොහොමයක් ලැප්ටොප් වල තියෙන්නේ ඉන්ටර් ප්‍රොසෙසර්ස්. ඉතින් ඔයාලට මේක ප්‍රයෝජනවත් වේවි. ඔයාලගේ ලැප්ටොප් එකේ ප්‍රොසෙසර් ඩීටේල්ස් වල මෙන්න මේ විදිහට U අක්ෂරය සඳහන් වෙනවා නම් ඒකෙන් කියවෙන්නේ ඔයාලගේ ලැප්ටොප් එක U series එකක් කියන එක. ඒ කියන්නේ ඔයාලගේ ලැප්ටොප් එක සිහින් බරින් අඩු බැටරි ලයිෆ් එකෙන් වැඩි එදිනෙදා භාවිතයට බොහොම සුදුසු ලැප්ටොප් එකක් කියන එක. ඒ වගේමයි ඔයාලගේ ලැප්ටොප් එකේ ප්‍රොසෙසර් ඩීටේල්ස් වල මෙන්න මේ විදිහට P අක්ෂරය සඳහන් වෙනවා නම් ඒ කියන්නේ ඔයාලගේ ලැප්ටොප් එක P series එකට අදාළ ලැප්ටොප් එකක්. ඒ කියන්නේ ඔයාලගේ ලැප්ටොප් එක performance සහ portability අතරින් බැලන්ස් කරලා හදපු ලැප්ටොප් එකක් කියන එක. ඒකෙන් අදහස් වෙනේ ඔයාගේ ලැප්ටොප් එක content creation වලට, එහෙම නැත්නම් photo editing වලට, එහෙම නැත්නම් programming වලට, multitasking වලට සුදුසු බව. ඒ වගේම ඔයාලගේ ලැප්ටොප් එකේ process details වල H අකුරු සඳහන් වෙනවා නම් ඒ කියන්නේ ඔයාලගේ ලැප්ටොප් එක H series එකේ ලැප්ටොප් එකක්. ඒ කියන්නේ ඔයාලගේ ලැප්ටොප් එක high performance ලැප්ටොප් එකක්. ඔයාලට පුළුවන් මේ වගේ ලැප්ටොප් එකක් මිලදී අරගෙන video editing වලට, එහෙම නැත්නම් gaming වලට, එහෙම නැත්නම් බර වැඩි application සඳහා භාවිතා කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ලැප්ටොප් එකක් මිලදී ගන්න යද්දී මෙන්න මේ processor details වල සඳහන් වෙන අක්ෂරය, ඒ කියන්නේ U P H කියන අක්ෂර අනුව ඔයාලගේ අවශ්‍යතාවය අඳුනගෙන ලැප්ටොප් එකක් මිලදී ගන්න.